සුබ දවසක්. අපි ඉස්සෙල්ල එපිසෝඩ් එකෙන් බලුවා කොහොමද බ්ලෙන්ඩර් වලින් ලේසියෙන්ම ඇපාර්ට්මන්ට් එකක් මොඩලින් කරගන්න කියලා. අපි මේ එපිසෝඩ් එකෙන් බලන්න යන්නේ කොහොමද ලේසියෙන්ම බ්ලෙන්ඩර් වලින් බීම කෑන් එකක් මොඩලින් කරගන්නේ කියලා. ඉතින් සුපුරුදු විදිහට මම වෙනද වගේම මේ විදිහට මගේ බ්ලෙන්ඩර් සීන් එකට එනවා. මුලින්ම මේ විදිහට සීන් එක ක්ලික් කරගෙන මුලින්ම සර්කල් එකක් ඇඩ් කරගන්නවා. ඉතින් මේ සර්කල් එකකින් තමයි අපි අපේ සිලින්ඩර් එකේ හැටි මතු කරගෙන යන්නේ. ඊට පස්සේ මේ විදිහට එඩිට් මොඩ් එකට ගිහිල්ලා මේ විදිහට vertex ඔක්කොම select කරගෙන F එක press කළා. මම මේ විදිහට සර්කල් එක fill කරගත්තා. හොඳයි. ඊට පස්සේ මම කරන්නේ මේ සර්කල් එක extrude කරගන්න එක. එඩිට් මොඩ් එකට ගියා. face එක select කරා. extrude කරා. scale එක ටිකක් lock කරා. තව පොඩ්ඩක් extrude කරා. scale එක තව ටිකක් lock කරා. හොඳයි ඔන්න ඔය විදිහට මම මගේ බීම් කෑන් එකේ මූලික සැකසම හදාගෙන ඉවරයි. ඊට පස්සේ මම ගන්න මේ විදිහට ෂේඩ් ස්මූත් එකකින් පොඩ්ඩක් මේ විදිහට ස්මූත් කරනවා. ඒක පොඩ්ඩක් අවුල් වෙයි කියලා දැනෙනවා. මම ස්මූත් එක දැනට අයින් කරගන්නවා. දැනට අයින් කරගෙන ඊළඟට මම කරන්නේ මගේ සීන් එකට මේ විදිහට ලයිට් එකක් ඇඩ් කරගන්න එක. ඔය විදිහට මම ඔය සීන් එකට ලයිට් එකක් ඇඩ් කරගත්තා. ඉතින් ඔයාලට අවශ්‍ය විදිහට මේ ලයිට් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මගේ සීන් එකට කැමරා එකක් කනෙක්ට් කරගන්න. හරි මම කැමරා එකක් කනෙක්ට් කරගත්තා. ඔයාලට රෙන්ඩර් මොඩ් එක ගියාම මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම යන්නේ මේකේ ටෙක්ස්චරින් පාර්ට් එකට. මම මේ විදිහට මැටීරියල් එක සිලෙක්ට් කරගෙන මැටීරියල් එකට මගේ ටෙක්ස්චර් එක ඇඩ් කරගන්නවා. ඉතින් මේ විදිහට මම පොඩ්ඩක් කලින් ඩිසයින් කරගත්ත ටෙක්ස්චර් එකක් තමයි දෙන්නේ. මේ ටෙක්ස්චර් එක තමයි මම මේ කෑන් එකට ඇප්ලයි කරන්න යන්නේ. ඉතින් ඒක මුලින්ම කරන්නේ අපි අපේ ටෙක්ස්චර් එක මේ විදිහට ඇඩ් කරගන්නවා. හොඳයි. දැන් අපි අපේ ටෙක්ස්චර් එක ඇඩ් කරගත්තා. ඊළඟට අපි කරන්නේ මේකේ UV mapping part එක. ඔන්න ඔය විදිහට අපි අපේ කෑන් එකේ UV mapping part එක ඉවර කරගත්තා. ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට මගේ materials adjust කරගන්න එක. මම මේ විදිහට box එක click කරගෙන මේ කෑන් එකේ background එක design කරගන්න. ඉතින් දැන් ඔයාලට බලාගන්න පුළුවන් හිතේ හැටියට ලස්සන කෑන් එකක් මෙන්න මේ විදිහට අපි ලේසියෙන්ම හදාගත්තා. ඉතින් මේක ගොඩක් ඇඩ්වාන්ස් ටියුටෝරියල් එකක් නෙමෙයි, ගොඩක් බේසික් ගොඩක් සරල ටියුටෝරියල් එකක්. එහෙනම් අපි ඊළඟ ටියුටෝරියල් එකකින් හම්බෙමු. එහෙනම් කට්ටිය එතකම් පරිස්සමින් ඉන්න.
වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න, ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අද එකතු වුණ හැමෝටම ස්තුතියි. See you guys.